හොඳයි දුවේ පුතේ අද අප ආරම්භ කරන්න යන්නේ ඉගෙන ගන්න යන්නේ සම්භාවිතාව කියන පාඩම. මේ සම්භාවිතාව කියන පාඩම 13 වෙනි ශ්‍රේණියේ සංයුක්ත ගණිතය යටතේ 3 වෙනි වාරයේ ඉගෙනවෙන පාඩමක්. මේක ඇත්තෙන්ම සංයුක්ත ගණිතයේ නැත්නම් ගණිතයේ අනු විෂයක් වශයෙන් තමයි පිළිටන්නේ. නමුත් මේ සම්භාවිතාව කියන විෂය දැන් පුළුල් වෙලා තියෙන නිසා විශ්වවිද්‍යාලවල විශේෂයෙන්ම විද්‍යාපීඨවල ව්‍යවહાරික විද්‍යාපීඨවල වෙනම විෂයක් වශයෙන්මුත් ඉගැන්වෙනවා. ඉතින් දුවලා පුතාලා කවදා හරි මෙම විෂය වෙනමම ඉගෙන ගන්නට බලාපොරොත්තු වෙනවා නම් මේක මූලික පදනමක් වෙනවා. ඒ විතරක් නෙවෙයි දුවේ පුතේ සංයුක්ත ගණිතයේ විභාගයේ දෙවෙනි ප්‍රශ්න පත්‍රයට සම්භාවිතාව යටතේ ගැටලු පැමිණෙනවා. දැන් ගිය වසරේ තමයි ඉස්සල්ලාම නව නිර්දේශ යටතේ ප්‍රශ්න පත්‍රයක් පිට වුණේ 2019. එම අවුරුද්දේ විභාගයට A කොටසෙන් ගැටලුවකුත් B කොටසෙන් ගැටලුවකුත් ගැටලු දෙකක් ලැබිලා තිබ්බා. ඉතින් සාමාන්‍යයෙන් අපි දන්නවා දෙවෙනි කොටසට ලකුණු 1000ක් ලැබෙනවා. 10න් ලකුණු 100ක් විතර මේ දුවල පුතාලට හොයාගන්න පුළුවන්. මේ සම්භාවිතාව යටතේ ගැටලු දෙක හරියට විසඳවුවොත්. දැන් මේකට probability කියලා ඉංග්‍රීසියෙන් අපි හඳුන්වනවා. සම්භාවිතාව කියලා කියන්නේ මොකක්ද? ඇත්තෙන්ම අනාගතයේදී සිදුවෙන දේවල් අපිට නිශ්චිතවම කියන්න බෑ. සමහර දේවල් සිදු වෙනවා, සමහර දේවල් සිදු වෙන්නේ නැහැ. උදාහරණයක් වශයෙන් හෙට වහීද, හෙට හැන්දෑවට වහීද කියන එක අවිනිශ්චිත සිද්ධියක්. මෙම සිද්ධිය සිදුවීමේ හැකියාව, සිදුවීමේ අවස්ථාව අපිට සම්භාවිතාව මගින් පුරෝකථනය කිරීමේ හැකියාවක් තියෙනවා. මේක විද්‍යානුකූල ක්‍රමයක්. ඇත්තෙන්ම මේකේ ඉතිහාසය දිහා බැලුවාම ලස්සන කතාවක් තියෙනවා. ප්‍රංශයේ පැරිස් නුවර එක්තරා ධනවතෙක් හිටියා. ධන කුවේරියෙක්. වංශාධිපතියෙක් ක්ලැවිය ඩිම කියන මේ වංශාධිපතියා ඇත්තෙන්ම ඔහු සල්ලි හම්බ කරේ සූදු සෙල්ලම් කරලා. මේ සූදු ක්‍රීඩාව තමයි ඔහු කරේ ගණකයක් භාවිතා කරලා. අපි දන්නවා දාදු කැටය කියන එක. දාදු කැටය කියලා කියන්නේ ගණකයක්. ඒ ගණකේ පැති 6ක් තියෙනවා. දුවල පුතලා දැකලා තියෙනවා දාදු කැටයක්. මේකේ අපි දන්නවා හැම පැත්තකම තිත් තියෙනවා 1 සිට 6 දක්වා. ඉතින් මොහුගේ ඔට්ටුව තමයි මේ දාදු කැටය 10 වතාවක් පෙරලනකොට ඔහු කිව්වා අඩු වශයෙන් එක වතාවක්වත් 6 ලැබෙන්න ඕන කියලා. ඒ කියන්නේ 6 කියන සංඛ්‍යාව නැත්නම් තිත් 6 තියෙන ඒ පැත්ත උඩු ඇත පැත්තට ලැබෙනවා කියලා එක වතාවක්වත්. ඉතින් මොහු මේ ක්‍රීඩාවේදී ජයග්‍රහණය කරන්න පටන් ගත්තා. බොහෝ අවස්ථාවලදී ඔහු ජයග්‍රහණය කරා. දැන් මොහු හිතුවා මේ ක්‍රීඩාව පොඩ්ඩක් වෙනස් කරන්න ඕනේ කියලා. වෙනස් කරලා ඔහු කිව්වා හරි. දැන් මම ධාතු කැට දෙකක් භාවිතා කරනවා. ධාතු කැට දෙක 20 වතාවක් පෙරලනවා. මේ 20 වතාවේදී එක වතාවක්වත් 6 ජෝඩුවක් අඩු වශයෙන් එක වතාවක්වත් 6 ජෝඩුවක් ලැබුණොත් මම ජයග්‍රහණය කරනවා. නැත්නම් මම පරාද වෙනවා. නමුත් ඔහුට අර කලින් වගේ නෙවෙයි මේ අවස්ථාවේදී වැඩිපුරම ලැබුණේ පරාදය. මොහු වැඩිපුර පරාදයටපත් වුණා. දැන් මොහුට මේ ප්‍රහේලිකාවක්. කලින් ඔහු එක ධාතු කැටයක් 10 වතාවක් පෙරලලා අඩු වශයෙන් එක වතාවක්වත් 6 ලැබෙනකොට ඔහු ජයග්‍රහණය කරා. නමුත් දැන් ඔහු පරාජය වෙන්න පටන් ගත්තා. ඔහු හිතුවා මේක විසඳ ගන්න. මේ ගැටලුව මේ ප්‍රහේලිකාව විසඳ ගන්න හොඳම පුද්ගලයා තමයි ඒ යුගයේ හිටිය ගණිතඥයෙක්. ඔහුගේ නම ඩී ෆර්මැට්. ඩී ෆර්මැට් කියලා කියන්නේ ඉතා දක්ෂ ගණිතඥයෙක්. ප්‍රංශයේ පැරිස් නුවර තමයි ඔහු වාසය කරේ.
දැන් මේ ධනවතා ගිහින් මේ පුද්ගලයාට කිව්වා මෙන්න මේ සම්පූර්ණ කතාවම. පස්සේ ඩිෆර්මැට් කියන මේ ගණිතඥයා බැලුවා මෙහි ප්‍රහේලිකාව විසඳන්නට. නමුත් ඔහුට හැකියාවක් ලැබුණේ නැහැ හරියටම නිවැරදි පිළිතුරක් ලබා දෙන්න. පස්සේ ඔහුගේ යාළුවෙක් හිටියා ඒත් පැරිස් නුවර පැස්කල් කියලා. මේ පැස්කල් කියන ගණිතඥයාට ඔහු ලියලා යවුවා මෙන්න මෙහෙම ප්‍රශ්නයක් තියෙනවා මේ කොහොමද විසඳන්නේ කියලා. දෙන්න අතර ගණිතෙන් සිදු වුණා. පස්සේ අවසානයේ ඔවුන් හොයාගත්තා මේ පුද්ගලයා මුල් අවස්ථාවේදී ජයග්‍රහණය කරන්නට ඒ සූදු ක්‍රීඩාව වෙනස් කරාට පස්සේ පරාජය වෙන්න හේතුවක් මොකද කියලා. මේ කතාව මේක විස්තූප ආකාරයේ තමයි සම්භාවිතාවේ ආරම්භය වුණේ. නමුත් සමහර පොතපත්වල සඳහන් වෙනවා 15 වෙනි මේක ඇත්තෙන්ම දුවේ පුතේ සිදු වුණේ 17 වෙනි සතවර්ෂයේ හරියටම මැද භාගයේ 1654 කියලා තමයි ඉතිහාස පොත්වල සඳහන් වෙන්නේ මේ කතාව සිදු වෙලා තියෙන්නේ. නමුත් ඒ වගේම සමහර ඉතිහාස පොත්වල සඳහන් වෙනවා 15 වෙනි සතවර්ෂයේ ජර්මනියේ මේ සම්භාවිතාව පිළිබඳ යම් සාකච්ඡා සිදු වුණා කියලා. නමුත් දැනට අපි පිළිගන්නේ සම්භාවිතාව විෂයක් වශයෙන් න්‍යායක් වශයෙන් ආරම්භ වුණේ මේ 1654 දී කියලා. පස්සේ මෙම විෂය නැත්නම් මේ සම්භාවිතාව කියන එක සූදු ක්‍රීඩාවට ගොඩාක් මිනිස්සු යොදාගත්තා. ඒ මගින් ජයග්‍රහණ ඔවුන් අත්පත් කරගත්තා. ඒ නිසාම මේ විෂය මේ න්‍යාය එන්න දියුණු වුණා. වසර ගණනාවක් දියුණු වුණා. පස්සේ ඔවුන් තේරුම් ගත්තා මේ විෂය යොදා ගන්න පුළුවන් ප්‍රායෝගික ලෝකයේ නොඑක් අවස්ථාවලට. විශේෂයෙන්ම ව්‍යාපාරවලදී අපි තීරණ ගන්නවා. අනාගතය ගැන හිතලා තීරණ ගන්නවා. කොහොමද මේ තීරණ ගන්නෙ විද්‍යානුකූලව කියන එක සම්භාවිතාව මගින් අපිට පහදා දෙනවා. ඒක නිසා තමයි මෙම විෂය පුළුල් විෂයක් බවට පත් වුනේ. ඉතින් දුවල පුතාලා බලාපොරොත්තු වෙනවා නම් මෙම විෂය ප්‍රායෝගිකව යොදා ගන්නට එහෙමනම් මේක තමයි මූලික පදනම ඉදිරි අනාගතයේදී මේ විෂය ඉගෙන ගැනීමට. හොඳයි දුයි පුතේ අපි දැන් කතා කරා සිද්ධීන් ගැන. දැන් සිද්ධීන් අපිට කොටස් තුනකට බෙදා වෙන් කරගන්න පුළුවන්. සිද්ධීන් කියලා කියන්නේ ඉදිරි අනාගතයේ වෙන සිද්ධීන්. අපි දන්නවා සමහර සිද්ධීන් දුවේ පුතේ ස්ථීර වශයෙන්ම සිදු වෙනවා. දැන් මෙවැනි සිද්ධීන් ස්ථීර වශයෙන්ම සිදු වෙනවා. දැන් දුවේ පුතේ අපිට පුළුවන් සිද්ධීන් ඉදිරි අනාගතයේ සිදුවෙන සිද්ධීන් කොටස් තුනකට බෙදා වෙන් කරගන්නට. සමහර සිද්ධීන් අපි දන්නවා අනිවාර්යයෙන්ම ස්ථීර වශයෙන්ම සිදු වෙනවා. උදාහරණයක් වශයෙන් නැගෙනහිරින් ඉර පෑයීම අපි දන්නවා අනිවාර්යයෙන්ම සිදුවෙන සිද්ධීමක් හැටියට. ඒ වගේම දුවේ පුතේ අපි දන්නවා සමහර සිද්ධීන් ස්ථීර වශයෙන්ම සිදු නොවනවා කියලා. උදාහරණයක් වශයෙන් නැගෙනහිරින් ඉර බැස යාම අපි දන්නවා අනිවාර්යයෙන්ම සිදු නොවන සිද්ධියක් හැටියට. දැන් මෙවැනි සිද්ධීන් සඳහා අපිට සම්භාවිතාව භාවිතා කරන්න අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද හේතුව අපි දන්නවා අනිවාර්යයෙන්ම එම සිද්ධිය සිදු වෙනවද නැත්නම් සිදු නොවනවද කියලා. නමුත් දුවේ පුතේ සමහර සිද්ධීන් අපිට නිශ්චිතවම කියන්න බෑ සිදු වෙනවද සිදු නොවෙනවද කියලා. උදාහරණයක් වශයෙන් හෙට දිනේ වැසි ලැබීම සමහර විට සිදු විය හැකි සමහර විට සිදු නොවිය හැකි. එතකොට එවැනි සිද්ධීන් සඳහා අපිට පුළුවන් සම්භාවිතාව කියන විෂය භාවිතයෙන් මෙය සිදුවීමේ හැකියාව අපිට හොයාගන්නට. දැන් ඉස්සෙල්ලාම දුවේ පුතේ අපි බලමු මොකද්ද සසම්භාවී පරීක්ෂණයක් කියන්නේ කියලා. දැන් අපි දන්නවා අපි විද්‍යාගාරවල පරීක්ෂණ පවත්වනවා. ඒ වගේම
අපිට පුළුවන් නොයෙක් තොරතුරු දැන ගැනීම සඳහා පරීක්ෂණ පවත්වන්නට. දැන් සසම්භාවී පරීක්ෂණයක් කියන්නේ මේ පරීක්ෂණ වල විශේෂ අවස්ථාවක්. අපි බලමු මොන තත්වයන් යටතේ පවත්වන පරීක්ෂණයකට සසම්භාවී පරීක්ෂණයක් කියනවාද කියලා. සසම්භාවී පරීක්ෂණයක මෙන්න පහත් සඳහන් දේවල් අඩංගු වෙලා තියෙන්න ඕන. පළවෙනි එක තමයි දුවේ පුතේ එකම තත්වයේ යටතේ නැවත නැවතත් සිදු කළ හැකි පරීක්ෂණයක් වෙන්න ඕන. දැන් උදාහරණයක් වශයෙන් ධාතු කැටයක් පෙරලීම. එහෙම නැත්නම් කාසියක් උඩ දැමීම. අපිට පුළුවන් එකම තත්වයක් යටතේ නැවත නැවතත් සිදු කරන්නට. ඒ වගේම සසම්භාවී පරීක්ෂණයකදී ප්‍රතිඵලය කල්තියා ප්‍රකාශ කළ නොහැකි වෙන්නට ඕන. ඒ කියන්නේ ධාතු කැටයක් පෙරලීමේදී අපි දන්නේ නැහැ පෙරලන්න කලින් මොකද්ද ලැබෙන ප්‍රතිඵලය කියලා. ඒ වගේම අපි ගත්තොත් කාසියක් උඩ දැමීමෙන් ලැබෙන්නේ මොන ප්‍රතිඵලයද කියලා අපි කල්තියාම අපි දන්නේ නැහැ. අනේ ඒක සසම්භාව්‍ය පරීක්ෂණයක අඩංගු කාරණාවක්. තුන්වෙනි එක තමයි ලැබිය හැකි ප්‍රතිඵල කුලකය පරීක්ෂණයට පෙර ස්ථීරවම ප්‍රකාශ කළ හැකි. ඒ කියන්නේ දුවේ පුතේ දැන් මේ පරීක්ෂණය කරාට පස්සේ ලැබිය හැකි ප්‍රතිඵල. දැන් කාසියක් උඩ දැම්මහම හිස හෝ අගය ওই දෙකෙන් එකක් අපිට ලැබෙන්න ඕන. එහෙමනම් අපි දන්නවා ලැබිය හැකි ප්‍රතිඵල මොනවද කියලා. හරියටම ලැබෙන එක අපි දන්නේ නැතු වුණාට ලැබිය හැකි ප්‍රතිඵල අපි දන්නවා. මේ තුනම සත්‍ය වන පිළිපදින පරීක්ෂණයකට අපි කියනවා සසම්භාවී පරීක්ෂණයක් කියලා. එහෙමනම් එකම තත්වයේ යටතේ නැවත නැවත සිදු කරන්න පුළුවන් වෙන්න ඕන. ඒ වගේම ප්‍රතිඵලයේ කල්තියා ප්‍රකාශ කළ නොහැකි වන්නත් ඕන. තුන්වෙනි කාරණය තමයි ලැබිය හැකි ප්‍රතිඵල අපිට පරීක්ෂණයට පෙර ස්ථීරවම ප්‍රකාශ කරන්න පුළුවන්. දැන් ඇත්තෙන්ම පරීක්ෂණාගාරයක කරන පරීක්ෂණවල අපි දන්නවා ලැබෙන්න ඕන ප්‍රතිඵලය මොකක්ද කියලා. එම නිසා එවැනි පරීක්ෂණයක් අපිට සසම්භාව්‍ය පරීක්ෂණයක් හැටියට හඳුන්වා ගන්නට බෑ. දැන් අපි ද්විපති ඉගෙන ගත්තා මොකක්ද සසම්භාවී පරීක්ෂණයක් කියන්නේ කියලා. එහිදී අපි ඉගෙන ගත්තා සසම්භාව්‍ය පරීක්ෂණයක් නැවත නැවත එකම තත්වයේ යටතේ සිදු කරන්න හැකියාවක් තියෙන්න ඕන. ඒ වගේම ලැබෙන ප්‍රතිඵලය හරියටම අපිට කියන්න බෑ. ඊට අමතරව ලැබිය හැකි ප්‍රතිඵලයන් අපිට පුළුවන් පරීක්ෂණයට කලින් හරියටම කියන්න. ලැබිය හැකි ප්‍රතිඵලයන්. දුවේ පුතේ මේ ලැබිය හැකි ප්‍රතිඵලයන් අඩංගු කුලකය. දුවලා පුතාලා දන්නා මොකද්ද කුලකයක් කියන කියලා. කුලකය තුල අවයවයන් තියෙනවා. ඒ අවයවයන් තමයි සසම්භාවී පරීක්ෂණයක ලැබිය හැකි ප්‍රතිඵලයන්. මෙම කුලකයට අපි කියනවා නියදි අවකාශය කියලා. ඔකට අපි ඉංග්‍රීසියෙන් කියනවා sample space කියලා. එතකොට ඕනෑම සසම්භාවී පරීක්ෂණයකට නියදි අවකාශයක් තියෙනවා. මතක තියාගන්න මේ නියදි අවකාශයේ කුලකයක්. ඒ කුලකයේ අවයව වන්නේ ඒ සසම්භාවී පරීක්ෂණයේ ලැබිය හැකි ප්‍රතිඵල. දැන් මේ උතන උදාහරණ දෙකක් දීලා තියෙනවා. ධාතු කැටයක් උඩ දැමීම ලැබිය හැකි ප්‍රතිඵල මේ ආකාරයට අපිට දක්වන්න පුළුවන්. 1 සිට 6 දක්වා තියෙන පූර්ණ සංඛ්‍යා. ඒ වගේම කාසි දෙකක් එකවර උඩ දැමීම ලැබිය හැකි ප්‍රතිඵල අපිට කුලකයක් වශයෙන් සඳහන් කරන්න පුළුවන්. මේක අපි කියනවා එම සසම්භාවී පරීක්ෂණයේ නියදි අවකාශය කියලා. දැන් සාමාන්‍ය ද්විපුතේ මෙම කුලකය අපි සංකේතවත් කරන්නේ S කියන අකුරෙන්. නමුත් සමහර පොත්පත්වල සඳහන් වෙනවා ඔමෙගා කියන අකුර. ඔමෙගා කියලා කියන්නේ ග්‍රීක හෝඩියේ අකුරක්. ඉතින් ඒකින්ද S හෝ ඔමෙගා ওই දෙකෙන් එකක් සාමාන්‍යයෙන් අපි සම්මතයක් වශයෙන් භාවිත කරනවා.
දැන් දුවේ පුතේ මෙම නියදී අවකාශය කුලකයක් වශයෙන් පමණක් නෙවෙයි අපිට පුළුවන් මේ ආකාරයේ සටහනකින් දක්වන්න. අපි කියනවා මේකට රුක් සටහන කියලා. දැන් මේ දෙවෙනි උදාහරණයේ සසම්භාවි පරීක්ෂණයේ රුක් සටහන. මෙහිදී අපි දැක්කා කාසි දෙකක් උඩ දැමීම. එතකොට පළවෙනි කාසියේ ලැබෙන ප්‍රතිඵල අපිට පුළුවන් මේ ආකාරයට සඳහන් කරන්න රුක් සටහනේ. ඊට පස්සේ දෙවෙනි කාසිය උඩ දැමීමේදී එක්කෝ හිස ලැබෙනවා එහෙම නැත්නම් අගය ලැබෙනවා. H කියලා කියන්නේ හිස ලැබීම, T කියලා කියන්නේ අගය ලැබීම. ඒ වගේම පළවෙනි කාසියේ අපිට ලැබුණේ අගය නම් දෙවෙනි කාසියේ හිස ලැබෙන්නත් පුළුවන්. එහෙම නැත්නම් අගය ලැබෙන්නත් පුළුවන්. ඉතින් මේක තමයි නියදී අවකාශයේ රුක් සටහනකින් දක්වන ආකාරය. ඒ කියන්නේ දුවේ පුතේ මේ අත්තයි මේ අත්තයි එකතු ගත්තාම අපිට එනවා එක ප්‍රතිඵලයක්. අපිට කියන්න පුළුවන් HH කියලා. එහෙමනම් ඊළඟ එක එන්නේ HT කියන ප්‍රතිඵලය, ඊළඟට TH කියන ප්‍රතිඵලය, ඊට පස්සේ TT කියන ප්‍රතිඵලය. දැන් අපි බලමු උදාහරණයක් අරගෙන රුක් සටහනක් ඇඳගන්නේ කොහොමද කියලා. මෙතනදී සමබර ධාතු කැටයක් සහ කාසියක් විසිකල විට. දැන් සමබර කියලා කියන්නේ අපි සමහරවිට කියනවා නොනැඹුරු කියලා. නැත්නම් සාධාරණ කියලා කියනවා. ඉංග්‍රීසියෙන් කියනවා unbiased. ඒතකොට දැන් සමබර කියලා කියන්නේ පැති 6ම එක හා සමානයි, paludu නැහැ කොහෙවත් එක හා සමානයි. ඒ වගේම කාසියත් සමබරයි. දැන් අපි කරන වැඩේ ධාතු කැටය පෙරලනවා, කාසිය උඩ දානවා. එතකොට ඒක තමයි සසම්භාවී පරීක්ෂණය. අපි බලාපොරොත්තු වන ප්‍රතිඵල මොනවද? ලැබිය හැකි ප්‍රතිඵල මොනවද? මම මේක රුක් සටහනකින් දක්වන්නයි බලාපොරොත්තු වෙන්නේ. අපි ඉස්සලාම ධාතු කැටය පෙරලනකොට අපිට ලැබෙනවා එක ලැබෙනවා. එහෙම නැත්නම් දෙක ලැබෙනවා. එහෙම නැත්නම් තුන ලැබෙනවා. හතර ලැබෙන්න පුළුවන්. පහ ලැබෙන්න පුළුවන්. එහෙම නැත්නම් 6 ලැබෙන්න පුළුවන්. ඒ ධාතු කැටේ පෙරලීමෙන් ලැබිය හැකි ප්‍රතිඵල. දැන් ඊට පස්සේ අපි කාසිය විසි කරනවා. කාසිය විසි කරාම හිසෝ අගය H හෝ T ලැබෙන්න ඕන. එතකොට අපි දන්නේ මොකක්ද හරියට ලැබෙන්නේ කියලා. H ලැබෙන්නත් පුළුවන්, T ලැබෙන්නත් පුළුවන්. දැන් දැක්කම නේද රුක් සටහන අපි කොහොමද දැනගන්නේ කියලා. එතකොට පළවෙනි ධාතු කැටේ දෙක ලැබුණා නම් HT ලැබෙන්න පුළුවන්. HT. ඔය ආකාරයට දුවේ පුතේ අපිට පුළුවන් මේ රුක් සටහන මේ ආකාරයට සම්පූර්ණ කරගන්න. මේ ආකාරයට තමයි අපි රුක් සටහනක් මගින් නියදී අවකාශයේ දක්වන්නේ. ඇත්තෙන්ම රුක් සටහන භාවිතයෙන් විශේෂයෙන්ම සංයුත ගණිතයේ ගැටලු निराකරණය කිරීමට ඉතා පහසුයි. ඒක නිසා රුක් සටහන හොඳින් අවබෝධ කර ගැනීම දුවල පුතාලට වැදගත් වෙනවා. දැන් ඇත්තෙන්ම මේ අවයව නියදී අවකාශයේ තියෙන අවයවට අපි කියනවා නියදී ලක්ෂ්‍ය කියලා. නැත්නම් sample point කියනවා ඉංග්‍රීසියෙන්. දැන් කාසියක් උඩ දැමීමේදී නියදී ලක්ෂ්‍ය වෙන්නේ H40. ඒක තමයි නියදී ලක්ෂ්‍ය වෙන්නේ. එතකොට ධාතු කැටයක් උඩ දැමීමේදී නියදී ලක්ෂ්‍ය වෙන්නේ 1 2 6 දක්වා. ඒ කියන්නේ තව විදිහින් කියනවා නම් නියදී අවකාශයේ අවයව වලට තමයි අපි කියන්නේ නියදී ලක්ෂ්‍ය කියලා. දැන් දුවේ පුතේ දැන් අපි ගත්තොත් එහෙම නියදී අවකාශය ඒකත් කොටස් දෙකකින් යුක්තයි. අපි කියනවා පරිමිත නියදී අවකාශ හා අපරිමිත නියදී අවකාශ කියලා. පරිමිත නියදී අවකාශ කියලා කියන්නේ එහි තියෙන අවයව සංඛ්‍යාව පරිමිතයි. යම් සංඛ්‍යාවක් පවතිනවා. අපරිමිත කියලා කියන්නේ අපිට ලියා නිම කරන්න බැරි තරම් අවයව තියෙනවා. අනන්තය දක්වා විහිදෙනවා. දැන් අපි ඉස්සෙල්ලාම බලමු පරිමිත නියදී අවකාශය කියන්නේ මොකක්ද කියලා. finite sample space. දැන් අපි කලින් ගත්ත උදාහරණ දෙකම කාසියක් උඩ දැමීම, ධාතු කැටයක් උඩ දැමීම මේ දෙකම පරිමිත නියදී අවකාශ. ඒ වගේම අපි උදාහරණයක් කරා ධාතු කැටයක් උඩ දැමීම හා කාසියක්
උඩ දැමීම. ඒ සසම්භාව්‍ය පරීක්ෂණයත් අපි දැක්කා ලැබිය හැකි ප්‍රතිඵල ප්‍රමාණය 12යි. එතකොට ඒකත් පරිමිත සංඛ්‍යාවක්. ඒකත් අපි කියනවා පරිමිත නියදී අවකාශයක් වශයෙන්. දැන් බලන්න අපරිමිත නියදී අවකාශයක් කියන්නේ මොකක්ද කියලා. ඒ කියන්නේ අපිට ලියා නිම කරන්න බෑ. මේ නියදී අවකාශයේ අවයව ලියා නිම කරන්න බෑ. දැන් බලන්න මේ උදාහරණේ හිස ලැබෙන තෙක්. දැන් මේ උදාහරණය බලන්න. හිස ලැබෙන තෙක් කාසියක් උඩ දැමීමේ පරීක්ෂණයේ අවයව සංඛ්‍යාව ගිනිය හැක. ගිනිය නොහැක. ගිනිය නොහැක. ඒ කියන්නේ දුවේ පුතේ මෙතනදී සසම්භාව්‍ය පරීක්ෂණය කියලා කියන්නේ අපි කාසිය උඩ දානවා හිස ලැබෙනකම්. දැන් පළවෙනි වතාවට හිස ලැබුණොත් සසම්භාව්‍ය පරීක්ෂණය අවසන්. එතකොට අපිට ලැබිය හැකි ප්‍රතිඵලයක් තමයි H. දැන් පළවෙනි වතාවේ අගය ලැබුණා නම් T ලැබුණා නම් සසම්භාව්‍ය පරීක්ෂණය අවසන් නැහැ. නැවතත් අපි කාසිය උඩ දාන්න ඕන. ඒතකොට දෙවෙනි අවස්ථාවේදී H ලැබුණොත් එතනදී අපි සසම්භාව්‍ය පරීක්ෂණය අවසන් කරනවා. ඒ කියන්නේ දුවේ පුතේ මෙන්න මේක තමයි ලැබෙන්න පුළුවන් ප්‍රතිඵලය. පළවෙනි අවස්ථාවේදී අගය, දෙවෙනි අවස්ථාවේදී හිස. එහෙම නැත්නම් දෙවෙනි අවස්ථාවේදී හිස ලැබුණොත් නැවතත් කාසිය උඩ දාන්න ඕන. එතනදී අගය හිස ලැබුණොත් අපි සසම්භාව්‍ය පරීක්ෂණය එතනදී අවසන් වෙනවා. එතකොට ඒකත් එක්තරා ලැබිය හැකි ප්‍රතිඵලයක්. ඔහොම බැලුවම දුවේ පුතේ අපිට පේනවා අපිට මේක නොනවත්තාම කරන්න වෙනවා සමහර අවස්ථාවලදී. ඒ කියන්නේ හිස ලැබෙනකම්ම අපිට මේ පරීක්ෂණය සමහර විට කරන්න වෙනවා. අපි දන්නේ නැහැ කොතරම් ප්‍රමාණයක් අපිට කොතරම් ප්‍රතිඵල ප්‍රමාණයක් ලැබෙයිද කියලා. එතකොට මෙහිදී අපි තිත් තුනක් තියෙනවා මෙතන අවසානයේ. ඒකකින් අදහස් කරන්නේ මේක දිගටම ওই විදියට ගමන් ගන්නවා කියලා. එතකොට මේක සංඛ්‍යාව අපිට හරියටම කියන්න බෑ කොතරම්ද කියලා. අවයව සංඛ්‍යාව. එතකොට අපි කියන එකට අපරිමිත නියදී අවකාශයක් කියලා. ඒ වගේම තව උදාහරණයක් අපි ගමු. දැන් විදුලි බුබුලු අපේ කර්මාන්තශාලාව නිෂ්පාදනය කරන විදුලි බුබුලු අපි එක එකක් අරගෙන පරීක්ෂා කරලා බලනවා දෝෂ සහිත විදුලි බුබුලක් ලැබෙනකම්. එතකොට දැන් පළවෙනි අවස්ථාවේදී විදුලි බුබුල දෝෂ සහිත නම් අපි එතනදී පරීක්ෂණය අවසන් කරනවා. සසම්භාවී පරීක්ෂණයේදී අපි කරන්නේ දෝෂ සහිත විදුලි බුබුලක් ලැබෙනකම් අපි විදුලි බුබුලු පරීක්ෂා කරනවා. ඒක කර්මාන්තශාලාවේ තමයි මේ විදුලි බුබුලු නිෂ්පාදනය වන්නේ. ඒතර පළවෙනි අවස්ථාව විදුලි බුබුල දෝෂ සහිත නම් එතනදී අපි නතර කරනවා. නමුත් පළවෙනි අවස්ථාවේදී දෝෂ සහිත නැත්නම් අපි ඊළඟට තවත් විදුලි බුබුලක් ගන්නවා. ඒක දෝෂ සහිත නම් අපි එතනදී අවසන් කරනවා. එහෙමත් නැත්නම් ඒකත් දෝෂ සහිත නැත්නම් අපි තවත් විදුලි බුබුලක් අපිට ගන්න වෙනවා. ඉතින් මේක නොනවත්වාම අපිට කරන්න වෙනවා දෝෂ සහිත විදුලි බුබුලක් ලැබෙන තුරු. මේකත් දුවේ පුතේ අර පළවෙනි උදාහරණය වගේ අවසානයක් නැහැ. එතකොට මෙතනත් අපිට ලැබෙන්නේ අපරිමිත නියදී අවකාශයක්. ඒ වගේම දුවේ පුතේ තව උදාහරණයක් අපි අරන් බලමු. අපි දන්නවා විදුලි බුබුලක් පාවිච්චි කරනකොට ඒට ආයු කාලයක් තියෙනවා. සාමාන්‍යයෙන් අපි ආයු කාලේ පැය වලින් තමයි මනින්නේ. දැන් අපි පාවිච්චි කරන විදුලි බුබුල පාවිච්චි කරන මොහොතේම පත් වෙන්නේ නැතුව ගියොත් අපි කියනවා ඒක ආයු කාලය පැය 0යි කියලා. නමුත් සමහර විට ටික වේලාවක් පත් වෙලා නිමෙන්න පුළුවන්. ඒ කියන්නේ පිච්චෙන්න පුළුවන්. එතකොට ආයු කාලය 0ට වඩා වැඩි අගයක් ගන්නවා. සමහරට පැයක් නැත්තම් තප්පර ගාණක් නැත්තම් මිනිත්තු ගාණක් තියෙන්න පුළුවන්. ඔය ආකාරයට බලනකොට අපිට කියන්න බෑ කොච්චර කාලයක් මේ විදුලි බුබුලුව පත්තු වෙනවද කියලා. එතකොට එවැනි අවස්ථාවකදී අපි කොහොමද නියදී අවකාශය සටහන් කරන්නේ? අපි S කියලා ගත්තොත් එහෙම නියදී අවකාශය අපි ලියන්න පුළුවන් මෙන්න මෙහෙම. අපි ගත්තොත් T කියලා කාලය පැය වලින් විදුලි බුබුලුව පාවිච්චි කරන්න පුළුවන් කාලය. නැත්නම් ආයු කාලය T වලින් ගත්තොත්
අපිට මෙතන t දාලා ඉරක් ගහලා අපිට කියන්න පුළුවන් t විශාලව සමානයි බිඳුව කියලා. ඒ කියන්නේ ආයු කාලය බිඳුව හෝ වෙන අගයක් ගන්න පුළුවන් කියලා. ධන අගයක් ගන්න පුළුවන් කියලා. මෙතන පැය වලින් මනිනකොට දශම සංඛ්‍යා පවා ඉන්න පුළුවන්. මොකද තප්පර ගානකින් විදුලි බුබුල පිච්චෙනවා නම් ආයු කාලයේ පැයට අඩු නම් දශම සංඛ්‍යාවක් වෙනවා. එහෙම නැත්නම් දුවේ පුතේ අපිට මෙන්න මෙහෙමත් මේක සටහන් කරන්න පුළුවන්. මෙතන කොටු වරහණක් බිඳුවේ සිට අනන්තයේ දක්වා කියලා කියන්න පුළුවන්. නමුත් සාමාන්‍යයෙන් ප්‍රායෝගික ලෝකයේ විදුලි බුබුලක් අනන්තයේ දක්වා, පැය අනන්තයේ දක්වා පාවිච්චි කරන්න බෑ. අපි හිතමු සාමාන්‍ය විදුලි බුබුලක ආයු කාලය පැය 6000යි කියලා. සාමාන්‍යයෙන් විදුලි බුබුල ආයු කාලය පැය 6000යි කියලා. එහෙම වුණොත් අපිට කියන්න පුළුවන් දුව පුතේ මෙතනදී S කියන එක ලියන්න පුළුවන් බිඳුවේ සිට 6000ක් කියලා. බිඳුවේ සිට 6000ක් කියලා. අපි හිතුවත් 6000 තමයි උපරිම කාලය විදුලි බුබුලක් පාවිච්චි කරන්න පුළුවන්. එහෙනම් බිඳුවත් 6000ත් අතර ඕනෑම අගයක් ගන්න පුළුවන් විදුලි බුබුලේ ආයු කාලය හැටියට. ඒතකොට ලැබිය හැකි ප්‍රතිඵලය බිඳුවත් 6000ත් අතර ඕනෑම අගයක් ගන්න පුළුවන්. මේක අපිට පුළුවන් මේ විදිහට ප්‍රස්ථානුසාරයෙන්ම දක්වන්න. මේක අපි ගත්තොත් t කියලා. මෙතන බිඳුව, මෙතන 6000. එතකොට t වලට ගන්න පුළුවන් මේ අතරතුර ඕනෑම අගයක්. එතකොට මෙතනක් තියෙනවා අනන්ත අප්‍රමාණ අවයව සංඛ්‍යාවක්. එතකොට ඒකත් අපි කියනවා අපරිමිත නියදි අවකාශයක් කියලා. දැන් දුවේ පුතේ ඊළඟට අපි කතා කරන්නේ සන්තතික නියදි අවකාශයක් කියන්නේ මොකක්ද කියලා. දැන් අද උදාහරණයක් ආයෙත් ගමු අපි විදුලි බුබුලක ආයු කාලය. දැන් විදුලි බුබුලක ආයු කාලය මම දැන් මොහොතකට කලින් පෙන්නුවා. අපි හිතමු පැය 6000ක් උපරිම පත්තු කරන්න පුළුවන් කියලා. එහෙම වුණොත් අපිට පුළුවන් මේක ප්‍රස්ථානුසාරයෙන් මෙන්න මෙහෙම කියන්න. බිඳුවේ සිට 6000 දක්වා. එතකොට බිඳුවත් 6000ත් අතර ඕනෑම අගයක් ගත හැකියි. එතකොට අපිට පේනවා මේ t කියන එක සන්තතික විචල්යක් වෙනවා බිඳුවේ සිට 6000 දක්වා. සන්තතික විචල්යක් වෙනවා. එතකොට පන්ති කුලකයක් වශයෙන් තමයි අපිට t දෙන්න පුළුවන්. වෙන වශයෙන් අපිට ප්‍රතිඵල දෙන්න බෑ. බිඳුවේ සිට 6000 දක්වා ඕනම අගයක් ගන්න පුළුවන් නිසා වෙන වශයෙන් අපිට දෙන්න බෑ. බිඳුවේ සිට 6000 දක්වා විහිදෙනවා ඒ ආයු කාලය. එතකොට එවැනි නියදි අවකාශයක් අපි කියනවා සන්තතික නියදි අවකාශයක් කියලා. එහෙම නැත්නම් continuous sample space කියලා කියනවා. තව උදාහරණයක් ගමු. පාසලක සිසුන්ගේ බර. දැන් යම්කිසි පන්තියක සමහරවිට මේ දුවලා පුතලගේ පන්තිය වෙන්න පුළුවන්. පන්තියක සිසුන්ගේ බර අපි හිතමු අවම බර කිලෝග්‍රෑම් 40ක් කියලා. අවම බර කිලෝග්‍රෑම් 40ක් කියලා. එතකොට උපරිම බර අපි හිතමු කිලෝග්‍රෑම් 75ක් කියලා. එතකොට අවම දරුවගේ අවම බර තියෙන දරුවගේ බර වෙන්නේ කිලෝග්‍රෑම් 40යි. උපරිම බර වෙන්නේ කිලෝග්‍රෑම් අපි හිතමු 70ක් කියලා. එතකොට අපිට කියන්න පුළුවන් බර අපි W කියලා දාමුකෝ weight කියන එකට. එතකොට 40 සිට අපිට කියන්න පුළුවන් 70 දක්වා කිලෝග්‍රෑම් නේද? එතකොට weight W වෙන්නේ කිලෝග්‍රෑම් වලින් 40 සිට 70 දක්වා ඕනෑම අගයක් ගන්න පුළුවන් අනිත් දරුවන්ගේ බර. එතකොට අවම බරත් උපරිම බරත් අතර තමයි අනිත් දරුවන්ගේ බර තියෙන්නේ. එතකොට වෙන වශයෙන් අපිට ලියන්න බෑ මෙතනදී. අපි කියනවා 40ත් 70ත් අතර එක විහිදෙනවා කියලා. එතකොට ඒකත් ඇත්තෙන්ම සන්තතික නියදි අවකාශයක් වෙනවා. තවත් උදාහරණයක් ගමු. බසයක් පැමිණෙන තුරු මගියෙක් බස් නැවතුමේ සිටින කාලය. ඒ කියන්නේ යම් පුද්ගලයෙක් බස් නැවතුමට ගිහිල්ලා බසයක් එන තුරු බලා සිටිනවා. එතකොට මෙතන කතා කරන්නේත් අපි කාලය. අපිට ගන්න පුළුවන් මිනිත්තු හැටියට. එතකොට බස් නැවතුම් පොළට ගිය ගමන්ම බසයක් එන්නත් පුළුවන්. එතකොට කාලය එතනදී බිඳුවයි. එහෙම නැත්නම් සමහර විට පැය භාගයක් විතර ඉන්නත් පුළුවන්. අපි හිතමු උපරිම වශයෙන් පැය භාගයක් ඉන්න වුණා කියලා. එහෙමනම් දුවේ පුතේ මෙතනදී අපි ගත්තොත් එහෙම කාලය මිනිත්තු වලින්
බසයක් පැමිණෙන තුරු මේ මගියා සිටින කාලයේ මිනිත්තු වලින් අපිට කියන්න පුළුවන් මේ මගියා බිඳුවක් කාලයේ බිඳුවක් මිනිත්තු වලින් දිනින්දා පැය භාගයක් කියලා කියන්නේ 30ත් බිඳුවක් 30ත් අතර ඕනෑම කාලයක් ඉඳ සිද්ධ වෙනවා. ලැබිය හැකි ප්‍රතිඵල බිඳුවේ සිට 30 දක්වා. අපි හිතමු උපරිම පැය භාගයක් ඉඳ වුණා කියලා. එහෙමනම් බිඳුවක් 30ත් අතර ඕනම අගයක් T වලට ගන්න පුළුවන්. ඒතර ඒකත් අපි කියනවා සන්තතික නියදි අවකාශයක් කියලා. හොඳයි දුවේ පුතේ ඊළඟට අපි කතා කරනවා විවික්ත නියදි අවකාශ. අපි කියනවා discrete sample space කියලා. මේක හොඳින් ඔයගලන්ගේ අවධානය යොමු කරන්න. මොකද හේතුව බොහෝ අවස්ථාවල සංයුක්ත ගණිතයේදී අපිට දකින්න ලැබෙන්නේ සම්භාවිත යටතේ විවික්ත නියදි අවකාශ. ප්‍රශ්න පත්‍රවල අපිට බොහෝ අවස්ථා දකින්න ලැබෙන්නේ විවික්ත නියදි අවකාශ. එතකොට මොනවද විවික්ත නියදි අවකාශ කියලා කියන්නේ? විවික්ත නියදි අවකාශ කියලා කියන්නේ දුවේ පුතේ අපිට වෙන් වශයෙන් ප්‍රතිඵල ලියා දක්වන්න පුළුවන් නම් අපි කියනවා ඒකට විවික්ත නියදි අවකාශයක් කියලා. දැන් ධාතු කැටයක් උඩ දැමීම අපි මේක කතා කරා. අපිට පුළුවන් මේකේ නියදි අවකාශය ලියන්න 1 2 3 4 5 6 වශයෙන්. දැන් බලන්න දුවලා පුතාට මේක අපිට වෙන් වශයෙන් ප්‍රතිඵල ලියන්න පුළුවන්. මේක පන්ති කුලකයක් වශයෙන් නෙවෙයි අපි ලියලා තියෙන්නේ. එක්ක 1 එහෙම නැත්නම් 2 එහෙම නැත්නම් 3 එහෙම නැත්නම් 4 ඔය ආකාරයට 6 දක්වා. එතකොට මේක අපි ලකුණු කරනවා නම් ප්‍රස්ථාරයක අපිට පුළුවන් 1 2 3 4 5 6. එතකොට අපි හිතමු x වලින් ලකුණු කරමු ලැබෙන ප්‍රතිඵලය. එතකොට ලැබිය හැකි ප්‍රතිඵල අපි වෙන් වශයෙන් මේ ප්‍රස්ථාරයේ ලියලා දක්වලා තියෙනවා. එතකොට මේකත් අපි කියනවා විවික්ත නියදි අවකාශයක් කියලා. සන්තතික නෙවෙයි විවික්තයි. එතකොට සන්තතික නියදි අවකාශයක් අපි සාමාන්‍යයෙන් දක්වන්නේ පන්ති කුලකයකින්. විවික්ත නියදි අවකාශයක් අපි වෙන් වශයෙන් කුලකයක ඒ අවයව වෙන් වශයෙන් සටහන් කරන්න පුළුවන්. එතකොට පන්තියකට නොපැමිණි සිසුන් ගණන. අපි හිතමු දැන් මිදුල පුතාලගේ පන්තියට කී දෙනෙක් ආවේ නැද්ද පන්තියට? එදා පන්තියට කී දෙනෙක් ආවේ නැද්ද? අපි හිතමු හෙට ගණිත පන්තියට සංයුක්ත ගණිත පන්තියට කී දෙනෙක් නොපැමිණෙයිද? එතකොට එවැනි අවස්ථාවකදී මොනවද වෙන්න පුළුවන් ප්‍රතිඵල? හැමදෙනාම ආවොත් අපි කියනවා නොපැමිණි ගණන 0යි කියලා. එක්කෙනෙක් නොපැමිණියොත් අපි කියනවා නොපැමිණි ගණන 1යි. එහෙම නැත්නම් 2 වෙන්න පුළුවන්. එහෙම නැත්නම් 3 වෙන්න පුළුවන්. අපි හිතමු පන්තියේ ඉන්නේ ළමයි 45යි කියලා. වෙන්න පුළුවන් උපරිම නොපැමිණි ගණන වෙන්න පුළුවන් 45. 45 කියලා කියන්නේ කිසිම කෙනෙක් පන්තියට ඇවිල්ලා නැහැ. එතකොට දුවේ පුතේ මේවා තමයි ලැබිය හැකි ප්‍රතිඵල. ඒ කියන්නේ හෙට තියෙන පන්තියට ළමයි එන ප්‍රමාණය හෝ නොපැමිණෙන ප්‍රමාණය අපි දන්නේ නැහැ. ඒක යම් සිද්ධියක්. එතකොට ලැබිය හැකි ප්‍රතිඵලයන් අපි ලියන්නේ නියදි අවකාශයක් හැටියට. එතකොට මෙතනදී දුවලට පුතාට පේනවා ඇති මේකත් වෙන් වශයෙන් අපිට මේ අවයවයන් ලියා දක්වන්න පුළුවන්. ඒකත් අපි කියන්නේ විවික්ත නියදි අවකාශයක් වශයෙන්. එතකොට ඊළඟට දුවේ පුතේ අපි ඉගෙන ගන්න ඕනේ සිද්ධියක් කියන්නේ මොකක්ද කියලා. දැන් අපි කතා කරා නියදි අවකාශයක් කියන්නේ මොකක්ද කියලා. නියදි අවකාශයක් කියලා කියන්නේ දුවේ පුතේ කුලකයක්. එතකොට මේ කුලකයේ උපකුලක වලට අපි කියනවා සිද්ධි කියලා. දැන් උපකුලක කියලා කියන්නේ මොකක්ද? යම් කුලකයක උපකුලක කියලා කියන්නේ ඒ කුලකයට අයිති අවයව මගින් සමන්විත කුලකයක්. ඒ කුලකයට අයිති අවයව වලින් සමන්විත කුලකයක්. දැන් අපි ගත්තොත් මේ උදාහරණය S කියන නියදි අවකාශය අපි ගත්තොත් මේකේ උපකුලක තියෙනවා උදාහරණයක් වශයෙන් 1 කියන එක උපකුලකයක්. ඒ කියන්නේ 1 මේ S කියන කුලකයේ අවයවයක්. ඒක කුලකයක් වශයෙන් සඳහන් කරාම අපි කියන එකට උපකුලකයක් කියලා. දුල පුතලාට මතක තියාගන්න ඕන අපි කුලකයක් ලියන්නේ ඒ කියන්නේ විවික්ත කුලකයක අපි වරහන් සංගල වරහන් මේ වගේ වරහන්
තුල තමයි අපි ඔය අවයව ලියන්නේ. එතකොට දැන් මෙන්න මේ විදිහට එක කියලා ලිව්වොත් වැරදි. අපි මෙතනදී මේ වරහන් තුල තමයි ඒ උපකුලකය සඳහන් කරන්න ඕනේ. උපකුලකයක් හෝ කුලකයක්. එතකොට දෙක පමණක් ගත්තොත් අවයක් වශයෙන් ඒකත් S කියන කුලකයේ උපකුලකයක්. යනාදී වශයෙන් අපිට උපකුලක රාශියක් නිපදවා ගන්න පුළුවන්, ලබා ගන්න පුළුවන් මේ S කියන නීති අවකාශයේ. දැන් දුවේ පුතේ ඊළඟට අපි කතා කරනවා අභිශුන්‍ය සිද්ධිය කියලා. අභිශුන්‍ය සිද්ධිය කියලා කියන්නේ impossible event කියලා කියනවා. ඒ කියන්නේ විය නොහැකි ප්‍රතිඵලයක්. අපි කියනවා අභිශුන්‍ය සිද්ධියක් හැටියට. දැන් උදාහරණයක් ගත්තොත් ධාතු කැටයක් පෙරලීමේදී 7 ලැබීම. මේක වෙන්න පුළුවන් දෙයක් නෙමෙයි. මොකද ධාතු කැටයේ තියෙන පැති 6යි 1 සිට 6 දක්වා තියෙන පූර්ණ සංඛ්‍යාව වලින් එකක් තමයි ලැබෙන්න පුළුවන්. ඒතර කවුරු හරි කිව්වොත් එහෙම හරි. ඔයා ධාතු කැටේ පෙරලන්න මං කියනවා 7 ලැබෙනවා කියලා. එවැනි දෙයක් සිදු වී නොහැකි. එවැනි සිද්ධියකට අපි කියනවා අභිශුන්‍ය සිද්ධියක් හැටියට. එතකොට ඒකත් කුලකයක්. අභිශුන්‍ය සිද්ධිය කියන්නේ කුලකයක්. අපි මේ කුලකය සටහන් කරනවා මෙන්න මේ ග්‍රීක හෝඩියේ අකුරේ. P කියලාත් කියනවා. එතකොට මේ කියන්නේ හිස් කුලකය. මේ තුල කිසිවක් නැහැ. ඕනනම් මෙන්න මෙහෙම සටහන් කරන්නත් පුළුවන්. වරහන් තුල ඒ කියන්නේ අවයව නැහැ ඇතුලේ. හිස් කුලකයක්. දැන් තවත් උදාහරණයක් ගමු බලන්න මෙතන. ධාතු කැට දෙකක් උඩ දැමීමේදී සංඛ්‍යාවල එකතුව 12ට වැඩි අගයක් ලැබීම. දැන් අපි දන්නවා ධාතු කැට දෙකක් උඩ දානකොට යුගලක් ලැබෙන්නේ සංඛ්‍යා යුගලයක්. ඒතර මේ සංඛ්‍යා යුගලය අපිට එකට එකව කරන්න පුළුවන්. ඒතර ඒගොල්ලන් කියනවා එකතු කරාම ලැබෙන අගය 12ට වැඩි අගයක් ලැබීම. එතකොට අපි දන්නවා ධාතු කැටේ එකට එකව කරාම ධාතු කැට දෙකේ ප්‍රතිඵල අපි එකට එකව කරාම උපරිමයේ ඉන්නේ 12. ඒ කියන්නේ පළවෙනි ධාතු කැටියෙත් 6, දෙවෙනි ධාතු කැටියෙත් 6 ලැබෙන්න පුළුවන්. එතකොට උපරිමයේ ඉන්නේ 12. එහෙනම් එකතු කරාම 12ට වැඩි සංඛ්‍යාවක් අපිට ලැබෙන්න බෑ. එහෙනම් එවැනි සිද්ධියක් අපි කියනවා අභිශුන්‍ය සිද්ධියක් හැටියට. ඒ කියන්නේ හිස් කුලකයක්. දැන් ද්වීප පුතේ තවත් සිද්ධියක් ගැන අපි කතා කරනවා නිසක සිද්ධිය කියලා. නිසක සිද්ධිය කියලා කියන්නේ එම නියදී අවකාශයේම අපි උපකුලකයක් වශයෙන් ගත්තොත්. එම නියදී අවකාශයේම අපි උපකුලකයක් වශයෙන් ගත්තොත් ඒ සිද්ධිය අපි කියනවා නිසක සිද්ධිය කියලා. ඇයි අපි නිසක සිද්ධිය කියලා කියන්නේ? sure event කියලා කියනවා ඉංග්‍රීසියෙන්. ඒ කියන්නේ දැන් උදාහරණයක් ගත්තොත් එහෙම ධාතු කැටයක් උඩ දැමීමේදී අපිට නියදී අවකාශයේ එන්නේ 1 2 3 4 5 6 ඔය ආකාරයටනේ. එතකොට මේක අපි ගත්තොත් එහෙම සිද්ධියක් හැටියට මේක අනිවාර්යයෙන්ම සිද්ධ වෙනවා. සසම්භාව්‍ය පරීක්ෂණයේදී අනිවාර්යයෙන්ම මේක සිද්ධ වෙනවා. ඒ කියන්නේ අපි ධාතු කැටය පෙරළුවාම අනිවාර්යයෙන්ම මේ සංඛ්‍යාව වලින් එකක් ලැබෙනවා. එතකොට මේ සිද්ධිය අපි කියනවා නිසක සිද්ධියක් කියලා. 100%ක්ම අපිට විශ්වාසයි 1 සිට 6 දක්වා ඕනෑම පූර්ණ සංඛ්‍යාවක් ලැබෙනවා කියලා. හැබැයි දැන් මෙන්න මේකේ උපකුලකයක් අපි ගමු 1 2 3 4 5 කියලා. එතකොට මේකට මේ උපකුලකයට අපි මේකත් අපි කියනවානේ සිද්ධියක් හැටියට. ඒ කියන්නේ නියදී අවකාශයේ ඕනෑම උපකුලකයක් අපි කියනවා සිද්ධියක් හැටියට. එතකොට මම මේ දෙවෙනි ලියපු සිද්ධිය. දැන් මේ සිද්ධිය ගත්තාම අපිට කියන්න පුළුවන්ද මේක නිසක සිද්ධියක් කියලා? බෑ. මොකද හේතුව 6 ලැබුණොත් 6 නෑ මේ සිද්ධිය තුල. එතකොට අපිට නිසකවම කියන්න බෑ ධාතු කැටයක් පෙරලවවාම 1 සිට 5 දක්වා තියෙන පූර්ණ සංඛ්‍යාව පමණයි ලැබෙන්නේ කියලා. සමහරවිට 6 ලැබෙන්න පුළුවන්. එතකොට නිසක සිද්ධිය කියලා කියන්නේ නියදී අවකාශය. හොඳයි. දැන් අනුපුරක සිද්ධිය කියලා කියන්නේ මොකක්ද? අනුපුරක සිද්ධිය කියලා කියන්නේ දුවේ පුතේ යම් සිද්ධියක් නොවන අවස්ථාවක්. ඒ කියන්නේ ඕනෑම සිද්ධියකට අයත් නොවන නියදි ලක්ෂ්‍ය සියල්ලෙන්ම සමන්විත සිද්ධිය. ඒ කියන්නේ අපි ගත්තොත් A කියලා සිද්ධියක් ගත්තොත් A තුල තියෙනවා අවයව. ඒ සිද්ධිය ගත්තාම A තුල තියෙන අවයව.
දැන් A කියලා කියන්නේ S කියන නියදී අවකාශයේ උපකුලකයක්. අපි ඒක සටහන් කරනවා මෙන්න මේ ආකාරයට. A කියලා කියන සිද්ධිය S කියන කුලකයේ උපකුලකයක්. එතකොට ඒ තුල අවයවයන් තියෙනවා. එතකොට ඒ උපකුලකයට නැත්නම් ඒ සිද්ධියට අපිට පුළුවන් අනුපුරුක සිද්ධිය අත්දක්වන්න. අනුපුරුක සිද්ධිය දුවේ පුතේ මෙන්න මේ ආකාරයට තමයි අපි සටහන් කරන්නේ. ගොඩක් වෙලාවට ඒ ඉරක්. ඔය ආකාරයට තමයි අනුපුරුක සිද්ධිය සටහන් කරන්නේ. අනුපුරුක සිද්ධිය කියන්නේ දුවේ පුතේ ඒ කියන කුලකේ නැති. නමුත් S කියන නියදී අවකාශයේ ඇති අවයවයෙන් සමන්විත කුලකයට අපි කියනවා අනුපුරුක කුලකය කියලා. නැත්නම් අනුපුරුක සිද්ධිය කියලා. එතකොට A කියන කුලකේ නැති නමුත් S කියන නියදී අවකාශයේ ඇති අවයවයෙන් සමන්විත කුලකයට අපි කියනවා A කියන කුලකයේ අනුපුරුක කුලකේ නැත්නම් A කියන සිද්ධියේ අනුපුරුක සිද්ධිය හැටියට. දැන් මේක තේරුම් ගන්න පුළුවන් මෙන්න මේ උදාහරණය. දැන් ධාතු කැටයක් උඩ දැමීම නැවතත් අපි ඒක භාවිතා කරමු උදාහරණයක් හැටියට. දැන් දුවේ පුතේ අපි ගත්තොත් එහෙම නියදී අවකාශ අපි කීපවතාවම නියදී අවකාශය ලියුවා 1 2 3 4 5 6යි. ඔක තමයි නියදී අවකාශය. එතකොට මම A කියන සිද්ධිය අත්දක්වන මෙන්න මේ ආකාරයට 1 3 5යි. එතකොට ඒක හරියට ඔත්තේ සංඛ්‍යා. ඔත්තේ සංඛ්‍යාවක් ලැබීම. එතකොට A කියන සිද්ධිය අපි අත්දක්වන්නේ ඔත්තේ සංඛ්‍යාවක් ලැබීම. මොකද 1 3 5යි තමයි මේ නියදී අවකාශයේ තියෙන ඔත්තේ සංඛ්‍යාව. එතකොට ඒකේ අනුපුරකය මොකද්ද? අනුපුරකය වෙන්නේ ඉරට්ටේ සංඛ්‍යා. ඒ කියන්නේ A වල තියෙන අවයව අනුපුරක සිද්ධියේ තියෙන්න බෑ. A වල නැති නමුත් S තුල තියෙන්න ඕන. එහෙමනම් 2යි 4යි 6යි තමයි අපිට කියන්න පුළුවන්නේ ඒ අනුපුරක සිද්ධියේ අවයවයක්. අපිට මේක දුවේ පුතේ සටහනක් මගින් පැහැදිලි කරගන්න පුළුවන් වඩාත් හොඳට. දැන් අපි ගමු මේකට අපි කියනවා වෙන් ඩයග්‍රෑම් කියලා. වෙන් සටහන කියලා කියනවා. වෙන් කියලා කියන්නේ ප්‍රංශ ජාතිකයේ. ඔහු කුලක නිරූපණය කරන්න අපූර්ව ක්‍රමයක් කියලා දුන්නා. මේක දුවල පුතාලා හොඳින් තේරුම් ගන්න. මොකද සම්භාවිතාව යටතේ ගැටලු විසඳනකොට මේ වෙන් රූප සටහන් භාවිතයෙන් හරි පාසුවෙන් විසඳ ගන්න පුළුවන් ගැටලුව. අර රුක් සටහන වගේම වෙන් රූප සටහනුත් අපිට වැදගත් වෙනවා. දැන් මම මෙතන කියලා දෙන්නම් වෙන් රූප සටහනක් භාවිතා කරලා කොහොමද අනුපුරක සිද්ධිය අපි සටහන් කරන්න කියලා. දැන් අපි සාමාන්‍යයෙන් ඍජු කෝණාශ්‍රයකින් තමයි S කියන නියදී අවකාශයේ සටහන් කරන්නේ. එතකොට සංවෘත්ත වස්තුවක්. ඒ කියන්නේ ඍජු කෝණාශ්‍රයක්. ඍජු කෝණාශ්‍රයක්ම අඳින්න ඕනේ නැහැ. වෘත්තයක් අඳින්නත් පුළුවන් ඕනෑම රූපයක් අඳින්න පුළුවන්. නමුත් අපි පහසුවට ඍජු කෝණාශ්‍රය මගින් S කියන නියදී අවකාශය නිරූපණය කරනවා. එතකොට A කියන සිද්ධිය S වල උපකුලකයක් වෙනවා. එතකොට අපිට පුළුවන් A කියන එක මේ වගේ සටහනකින් දක්වන්න. එතකොට A කියලා කියන්නේ මේ තුල අඩංගු අවයව. මේ මායිම මේක තමයි මායිම වෙන්නේ. මේ මායිම තුල අඩංගු අවයව අපි කියනවා A කියලා. දැන් මේකෙදි නම් 1යි 3යි 5යි. 1යි 3යි 5යි. අවයව තුනක් තියෙනවා. එතකොට දුවේ පුතේ A වලින් පිටතේ තියෙන නමුත් S වල තියෙන අනිත් අවයව මොනවද? 2යි 4යි 6යි. ඒ කියන්නේ දුවේ පුතේ A වලින් පිටතේ තියෙන ටික මම මෙන්න මේ විදිහට පාට කරොත් ඉරි වලින් සටහන් කරොත් මෙන්න මේ ටිකට අපි කියනවා A' නැත්නම් අනුපුරක සිද්ධිය කියලා. A වල නැති නමුත් S තුල තියෙන. S කියන්නේ නිදි අවකාශය. මේ ආකාරයට අපිට පුළුවන් වෙන් රූප සටහනක් භාවිතා කරලා දී ඇති සිද්ධියත් එහි අනුපුර සිද්ධියත් සටහන් කරන්නට. දැන් දුවේ පුතේ ඊළඟට අපි කතා කරනවා සරල සිද්ධි. සරල සිද්ධි කියලා කියන්නේ
දැන් සිද්ධියක් කියලා කියන්නේ නියති අවකාශයේ උපකුලක. නියති අවකාශයේ උපකුලක. එතකොට සරල සිද්ධි කියලා කියන්නේ විශේෂිත වූ උපකුලක. ඒ කියන්නේ දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් S කියන නියති අවකාශය. ඒකේ HT හිස හා අගය. ඒ කියන්නේ කාසියක් උඩ දැමීම. මේකේ උපකුලක අපි ගත්තොත් HRT. දැන් පේනවා ඇති වරහන් තුල සඳහන් කරලා තියෙන HRT. දැන් මේ උපකුලක දෙක අපි කියනවා සරල සිද්ධි හැටියට. ඇයි අපිට සරල සිද්ධි කියලා කියන්නේ? අපිට බෑ මේ උපකුලක භාවිතා කරලා තවත් උපකුලක නිර්මාණය කරන්නට. ඒ කියන්නේ තව විදිහින් කියනවා නම් මේ සිද්ධීන් අපිට බෑ තවත් සිද්ධීන් බවට වියෝජනය කරන්නට. එතකොට එවැනි සිද්ධීන් අපි කියනවා සරල සිද්ධීන් කියලා. දැන් අපි දැන් දුවිපතේ අපි ගමු මෙන්න මේ උදාහරණේ. එතකොට තවත් පහසු වෙනවා තේරුම් ගන්න. 1 2 3 4 5යි 6යි. දැන් මේක මේ ධාතු කැටයක් පෙරලීම. මේක තමයි නියති අවකාශය. දැන් මේකේ දුවිපතේ 1 කියලා කියන්නේ සිද්ධියක්. එක උපකුලකයක්. ඒ වගේම 1යි 2යි කියලා කියන්නේ 1යි 2යි කියලා කියන්නේ සිද්ධියක්. ඒකත් උපකුලකයක්. නමුත් 1යි 2යි කියන උපකුලකයෙන් නැවතත් අපිට පුළුවන් උපකුලක දෙකක් වියෝජනය කරන්න. නැවතත් ලබා ගන්න. ඒ කියන්නේ මේ දෙක. දැන් මේ දෙකත් මේ කියන කුලකයේ උපකුලක. එතකොට මේ කුලකයට නැත්නම් මේ සිද්ධියට අපි කියන්නේ නෑ සරල සිද්ධියක් කියලා. නැවත වියෝජනය කරන්න බැරි සිද්ධියකට තමයි අපි කියන්නේ සරල සිද්ධියක් කියලා. එතකොට මෙන්න මේක අපිට ගන්න පුළුවන් සරල සිද්ධියක් හැටියට. මේක නැවත වියෝජනය කරන්න බෑ උපකුලක හැටියට. එහෙමනම් මෙතන අපිට පුළුවන් සරල සිද්ධීන් 6ක් නිර්මාණය කරන්නට. 1 කියන එක මගින් උපකුලකයක් නිර්මාණය කරන්න පුළුවන්. 2 මගින් 3 මගින් යනාදි වශයෙන් 6 මගින්. එතකොට සරල සිද්ධීන් 6ක් අපිට පුළුවන් ලබා ගන්නට මේ නියති අවකාශය. දැන් මෙතන තියෙන එකෙන් සරල සිද්ධීන් 2යි. සරල සිද්ධීන් 2යි. එතකොට දුවේ පුතේ අපි කිව්වා සරල සිද්ධියක් කියලා කියන්නේ නැවත උපකුලකයට වියෝජනය කරන්න බැරි. නැත්තම් නැවත සිද්ධීන් එකමින් ලබා ගන්න බැරි. ලබා ගන්න පුළුවන් ඒවා අපි කියනවා සංයෝජිත සිද්ධි කියලා. දැන් අපි කලිමුත් උදාහරණයක් අරන් බැලුවා. දැන් බලන්න මේ උදාහරණේ. ආයතරයක් මම ගන්නෙ ධාතු කැටයක් පෙරලීම. මෙතනදී S කියන නියති අවකාශයේ 1 සිට 6 දක්වා තියෙන පූර්ණ සංඛ්‍යා අපි දැනගත්තා. දැන් බලන්න මම සිද්ධියක් නිර්මාණය කරනවා. මෙතනදී සිද්ධිය තමයි ප්‍රථමක සංඛ්‍යාවක් ලැබීමේ සිද්ධිය. ප්‍රථමක සංඛ්‍යාව. ඒතර ප්‍රථම සංඛ්‍යාව මොනවද මේ නියති අවකාශයේ තියෙන්නේ? 2යි 3යි 5යි. මේවා තමයි ප්‍රථමක සංඛ්‍යා. ප්‍රථමක සංඛ්‍යා. ඒතකොට ඒකත් සිද්ධියක්. උපකුලකයක්නේ. ඕනෑම උපකුලකයක් S වල ඕනෑම උපකුලකයක් අපි කියනවා සිද්ධියක් හැටියට. ඒතකොට දුවේ පුතේ අපිට පුළුවන් මේ සිද්ධිය නැවතත් උපකුලක වලට වියෝජනය කරන්නට. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් එක උපකුලකයක් තමයි 2. එහෙම නැත්නම් අපිට පුළුවන් 2යි 3යි කියලා උපකුලකයකුත් ගන්න. යනාදී වශයෙන් උපකුල කීපයක් අපිට නිර්මාණය කරන්න පුළුවන් මෙම සිද්ධිය භාවිතා කරලා. එවැනි සිද්ධියකට අපි කියනවා සංයෝජිත සිද්ධියක් හැටියට. ඒතර සිද්ධීන් වර්ග දෙකක් තියෙනවා. සරල සිද්ධීන් හා ඊළඟ වර්ගය තමයි සංයෝජිත සිද්ධීන්. දැන් ද්විපුතේ අපි කතා කරා ඕනෙම නියති අවකාශයකට සිද්ධීන් තියෙනවා. සිද්ධීන් කියලා කියන්නේ උපකුලක. එතකොට මේ ඔක්කොම උපකුලක එකට එක්කව කරලා අපි එකට ගොනු කරලා අපි කුලකයක් වශයෙන් ලිව්වොත් අපි ඒකට කියනවා සිද්ධි අවකාශය කියලා. එතකොට සිද්ධි අවකාශයක් කියන්නේ කුලකයක්. ඒ කුලකයේ අවයව මොනවද? ඒ කුලකයේ අවයව වන්නේ ඒත් කුලකමයි. ඒවා අපි කියනවා ඒ සසම්භාව්‍ය පරීක්ෂණයේ සිද්ධි හැටියට. දැන් අපි කාසියක් විසිකිරීමේ පරීක්ෂණය ගමුකෝ. එතකොට ඒකේ H හා T තමයි අපිට ලැබිලා තියෙන්නේ නියති අවකාශයේ හැටියට. එතකොට මොනවද උපකුලක? මෙමගින් ලබා ගන්න පුළුවන් උපකුලක මොනවද? H පමණක්
අපිට ගන්න පුළුවන් උපකුලකයක් හැටියට ඒකත් සිද්ධියක්. එතකොට t කියන එක පමණක්. එතකොට ඒකත් සිද්ධියක් වෙනවා. එතකොට ht ඒ කියන්නේ s විතරක් ගත්තත් ඒකත් උපකුලකයක් වෙනවා. මේක තවත් දෙයක් මේ දුවලා පුතලා ඉගෙන ගන්න එක. s කියන කුලකයක් එම කුලකයේ උපකුලයක් හැටියට අපි ගණන් ගන්නෙ. එතකොට මේකත් උපකුලකයක්. තව ඊට අමතරව අපි කතා කරා අභිශුන්‍ය සිද්ධිය. අභිශුන්‍ය සිද්ධිය කියන්නේ උපකුලකයක් වෙනවා. එතකොට මේ S කියන නියදී අවකාශයේ උපකුලක තියෙනවා 4ක්. H පමණක්, T පමණක්, HT ඊළඟට අභිශුන්‍ය. එතකොට මතක තියාගන්න දුවේ පුතේ අනිවාර්යයෙන්ම ඒ නියදී අවකාශයත් උපකුලකයක් වෙනවා නැත්නම් සිද්ධියක් වෙනවා අභිශුන්‍ය සිද්ධියත් එම සිද්ධි අවකාශය තුල තියෙනවා. ඊට අමතරව අනිත් උපකුලක අපි සටහන් කරන්න ඕන මේ ආකාරයට. එතකොට මෙම නියදී අවකාශයේ අපිට තියෙනවා සිද්ධීන් 4ක්. ඒ සිද්ධීන් 4 කුලකයක් තුල ලිව්වහම අපිට අපි ඒකට කියනවා සිද්ධි අවකාශය කියලා. එතකොට මෙතන සූත්‍රයක් තියෙනවා. ඒ සූත්‍රයෙන් කියන්නේ නියදී අවකාශයේ අවයව n ප්‍රමාණයක් තියෙනවා නම් නියදී අවකාශයේ අවයව n ප්‍රමාණයක් තියෙනවා නම් එතකොට සිද්ධි අවකාශයේ එහෙම නැත්නම් ඒ කියන නියදී අවකාශයේ උපකුලක මෙතරම් ප්‍රමාණයක් තියෙනවා කියලා කියනවා. දෙකේ n වෙනි බලය. එහෙමනම් අපි දන්නවා නම් නියදී අවකාශයේ තියෙන අවයව ප්‍රමාණය අපිට හොයාගන්න පුළුවන් මේ සූත්‍රය භාවිතා කරලා කොතරම් සිද්ධීන් ප්‍රමාණයක් එම නියදී අවකාශය තුල තියෙනවද කියලා. එහෙම නැත්නම් එම සසම්භාවී පරීක්ෂණය තුල තියෙනවද කියලා. දැන් මතක තියාගන්න සසම්භාවී පරීක්ෂණකින් තමයි නියදී අවකාශය ලැබෙන්නේ. ඒ නියදී අවකාශයෙන් තමයි සිද්ධි අවකාශය ලැබෙන්නේ. එතකොට එම නියදී අවකාශයේ අවයව n ප්‍රමාණයක් තියෙනවා කියලා කියන්නේ සසම්භාවී පරීක්ෂණයේ ලැබිය හැකි ප්‍රතිඵල ප්‍රමාණය n. එතකොට එමගින් ලැබෙන්න පුළුවන් සිද්ධි ප්‍රමාණය දෙකේ n වෙනි බලය. දැන් බලන්න මේ සූත්‍රයට අපි ආදේශ කරොත් n වලාගේ දෙක හැටියට මොකද හේතුව අපි දන්නවා මේ නියදී අවකාශයේ අවයව දෙකක් තියෙනවා. ඒතකොට දෙකේ වර්ගය අපිට එනවා 4යි කියලා. හොඳයි තුයි පුතේ දැන් අපි බලමු පාඩම අවසන් කරන්න කලින් මොනවද අපි ඉගෙන ගත්තේ කියලා. අපි මුලින්ම ඉගෙන ගත්තා සසම්භාවී පරීක්ෂණයක් කියන්නේ මොකක්ද කියලා. ඊට පස්සේ අපි ඉගෙන ගත්තා මේ සසම්භාවී පරීක්ෂණයෙන් ලැබෙන ප්‍රතිඵල අඩංගු කුලකය නියදී අවකාශය කියලා. ඒ නියදී අවකාශයේ පරිමිත වෙන්න පුළුවන්, අපරිමිත වෙන්න පුළුවන්. ඒ වගේම අපි ඉගෙන ගත්තා සන්තතික නියදී අවකාශයත් පවතිනවා කියලා. විවික්ත හා සන්තතික නියදී අවකාශ පවතිනවා කියලා. දැන් ඊට පස්සේ දිවේ පුතේ අපි කතා කරා සිද්ධි අවකාශය ගැන. සිද්ධි අවකාශය කියලා කියන්නේ මේ නියදී අවකාශයේ උපකුලකවල එකතුව. එහිදී අපි ඉගෙන ගත්තා උපකුලකවල ගත්තාම නියදී අවකාශයත් අභිශුන්‍ය කුලකයක් නැත්නම් අභිශුන්‍ය සිද්ධියත් ඒ සිද්ධි අවකාශයේ අවයව වෙනවා කියලා. ඒ කියන්නේ සිද්ධි අවකාශය කියලා කියන්නේ කුලකවල එකතුවක්. දැන් දුවේ පුතේ අපි හොඳින් නිරීක්ෂණය කරොත් අපිට තේරුම් යන දෙයක් තමයි සම්භාවිතාව ගැන කතා කරනකොට අපි කුලක ගැන කතා කරනවා. නියදී අවකාශයත් කුලක වෙනවා. ඒ වගේම සිද්ධීන් කියන්නේත් කුලක. ඒ වගේම සිද්ධි අවකාශය කියලා කියන්නේත් කුලක. එම නිසා අපි ඊළඟ පාඩමේදී කතා කරන්න බලාපොරොත්තු වෙන්නේ මේ කුලක කර්ම. කුලක කර්ම කියලා කියන්නේ කුලකයන් දෙකක් අතර අපිට කළ හැකි කර්මයක් මොනවද කියලා. දැන් උදාහරණයක් වශයෙන් ගත්තොත් සංඛ්‍යා ගමුකෝ. දැන් සංඛ්‍යා මත අධ්‍යක් වූ කර්ම තියෙනවා. එකතු කිරීම, අඩු කිරීම, වැඩි කිරීම හා බෙදීම. ඒ හා සමානවම කුලක සඳහාත් අපිට කර්ම අත් දක්වන්න පුළුවන්. අපි බලමු ඊළඟ පාඩමේදී මොනවද මේ කුලක කර්ම කියලා කියන්නේ. අපි ඒවට කියනවා වීජීය කර්ම කියලා. හොඳයි දුවේ පුතේ අපි එහෙනම් ඊළඟ පාඩමේදී මෙය අධ්‍යයනය කරමු.